මගේ ජීවිතයේ තවත් එක් දවසක්. වැඩ ඉවර වෙලා ගෙදර යන ගමන් මේ දවස් ටිකේ වැස්ස නිසා අපේ ගමේ තියෙන ගඟේ වතුරත් වැඩි වෙලා. ගම මොන තරම් ලස්සනයි කිව්වද මේ ඒත් වැස්ස වෙලාවට එහෙම මිනිස්සුන්ට ගොඩක් අපහසුතා තියෙනවා. මොකද ගඟ අයින් වල ඉන්න මේ මිනිස්සුන්ගේ ගෙවල් වලට එහෙම වතුර දානකොට එයාලා ගොඩක් අසරණ වෙනවා. හුඟ දවසකින් ඔයාලත් එක්කන් මෙහෙම මේ ව්ලොග් එකක් දාගන්න මට බැරි වුණා. ඉතින් මම හිතුවා ඔයාලත් එක්කන් මේ ව්ලොග් එක බෙදා ගන්න. ඔන්න ඔහොම තමයි ඉතින් මේ අද හවස් වරුව මගේ ගෙවෙන්නේ. වැඩට යනවා ආයි එනවා. ඕක තමයි ඉතින් ජීවිතේ. එහෙනම් ඉතින් අදට මං නතර වෙනවා. ඔයාලට සුබ දවසක්..